මුදල් පිළිබඳ කාර්යක සභාවේ වාර්තාව ගරු හර්ෂද සිල්වා මැතිතුමා. ගරු කතානායකතුමා රජයේ මුදල් පිළිබඳ කාර්යක සභාවේදී යොමු කරන ලද සමාජ ආරක්ෂණ දායකත්ව බදු සංශෝධන පනත් කෙටුම්පත 17 අංක 12 දරන විදේශ විනිමය පනත යටතේ නියමය සහ 69 අංක 1 දරන ආනයන හා අපනයන පාලන පනත යටතේ රෙගුලාසි සම්බන්ධයෙන් ඒ සභාවේ වාර්තා මම ඉදිරිපත් කරනවා. හැබැයි එතන නෙමෙයි ගරු කතානායකතුමා ගැටලුව තියෙන්නේ මේ අද වෙන්න යන දේ සම්බන්ධයෙන්. දැන් අපිට මෙතන දේශීය ආදායම් බදු සංශෝධන පනත් කෙටුම්පතේ සංශෝධනය ඉදිරිපත් කරලා තියෙනවා. දැන් අපි තාම හරියට දන්නේ නැහැ ගරු අගමැතිතුමා අපිට කියන්න ස්ථාවර නියෝග අත්හිටවලා ඔබතුමා මේක අද පාර්ලිමේන්තුවට ගේන යනවද නැද්ද කියලා. මොකද මේ සම්බන්ධයෙන් අපේ කාර්ය සභාව තාම හමු වෙලා නැහැ. මොකද ඊයේ ඔබතුමා මේ සුප්‍රීම උසාවියේ තීන්දුව සභාවට ඉදිරිපත් කරාම ඊට විනාඩි කිහිපයකට පස්සේ අපෙන් විමසලා හිටියා ඒ කාර්ක සභාවට ඊයේම මේ සංශෝධනය ගන්න පුළුවන්ද කියලා. ඒක එහෙම කරන්න බෑ. මොකද විනාඩි ගානයි තිබුණේ මේ ඔබතුමා මේ නීති මේ අධිකරණයේ ඩිටර්මිනේෂන් එක කියවලා සභාව කැඳවනකම්. කෙසේ වෙතත් සභාවට අපි දැනුම් දෙන්න ඕනේ අවම වශයෙන් දවසක හෝ දෙකක කාලයක් මේක සාකච්ඡා කරන්න. මොකද කිසිම විශ්ලේෂණයක් කළත් නැහැ. ඉතින් මේක ගන්නවා නම් අද මම දන්න ඔබතුමාලා කොහොමද කරන්න යන්නේ කියලා. ඒ කියන්නේ මුදල් පිළිබඳ කාර්ක සභාව පැත්තකට දාලා ඒකේ අනුමැතිය රහිතව මේ අර්ථසාධකාර මුදලේ බදු 114 ඉඳලා 130ට වැඩි කරනවද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. අද රැස් වෙන්න බෑනේ. දැන් තව උදාහරණයක් ගරු මේ කතානායකතුමා පාටලි ඇමතුමා කිව්වා වාගේ දැන් අපේ මේ මුදල් කාර්ක සභාවෙන් ඉල්ලලා තිබ්බා මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාගෙන් තොරතුරු කාණ්ඩ 5ක් යටතේ ජුලයි මාසේ 7 වෙනිදා ඉඳලා දැන් අද ඊයේ වෙනකම් මේවා ලැබුණේ නැහැ. අපි සිහි කැඳවීම කරා, කෝල් කරා, ලියුම් ඇරියා. ඊට පස්සේ අපි දැනුවත් කරාම මේවා තාම ලැබිලා නැහැ. මේ කිසිම දත්තයක් නැතුව කොහොමද විශ්ලේෂණයක් කරන්න බෑනේ. එහෙම නොකර කොහොමද සභාව පවත්වන්නේ? ඒක කරන්නත් බෑනේ ගරු අගමැතිතුමා. පස්සේ අවසාන මොහොතේදී ලේකම් මුදල් අමාත්‍යාංශ ලේකම්තුමා මට කිව්වා නෙමෙයි ඊට කලින් දවසේ ලියුමක් කියවලා තිබුණා. ඊට පස්සේ මේ නිලධාරීන්ගෙන් තොරතුරු ඉල්ලනවා නම් කිසිම කොමිටුවක් ඊට පස්සේ ඇමතිවරයාට තමයි ලියන්න ඕනේ. ඇමතිවරයාගේ මේ මම හිතන්නේ මේ අභිමතයේ පරිදි වෙනවද නැද්ද කියන එක තීරණය කරනවා කියලා. එතකොට මෙතන කලින් සඳහන් වුණා වාගේ 148 මේ පාර්ලිමේන්තුවේ තියෙන බලය උදුරා ගන්න හදනවා විධායකෙන්. එහෙම කරන්න බෑ. ඒ කෙසේ වෙතත් මේකේ අවශ්‍යතාවය නිසා ගරු ජනාධිපතිතුමාට අපි ලියුමක් ලිව්වා. මොකද එතුමාගේ උපදේශක් නිසා ඊට පස්සේ එතුමා කියලා තිබුණා මේ විස්තර දෙන්න කියලා. ඊයේ මේ විස්තර එනකොට ඊයේ හැන්දෑවේ 6 පහ වෙලා. දැන් මම මේ කියන්නේ මේ එන්විලොප් එකේ දැන් තමයි මේ ගත්තේ ડોකියුමන්ට්ස් ටික. ඉතින් එහෙම කරන්න බෑනේ කරු කතානායකතුමා. මොකද අපිට මේක තියෙන්නේ මේ චෙක් ඇන්ඩ් බැලන්ස් එකක් හැටියට නා. දැන් අධිකරණය මොකද්ද කියලා තියෙන්නේ? මේ බලන්න කරු අගමැතිතුමා අධිකරණය කියලා තියපු එක මේක අතිශයින් වැදගත්. මොකද මම මේ කාරණාව මේකට සම්බන්ධ නිසා. ඒක කියනවා අධිකරණයට හැකියාවක් නැහැ කියලා මේ පිළිබඳව හොයන්න. මේ තියෙන්නේ there is institutional incapacity in the courts to reassess or reappraise the above policy decisions in the event evidence to the contrary is unavailable. අපිට හැකියාවක් නැහැ මේ සම්බන්ධයෙන් හොයලා බලන්න මේ දත්ත අපි ගාව නැත්තම්. ඊට පස්සේ කියනවා in the circumstances this court perceives a rationale underlying the differentiation and this court is not irresistibly driven to the conclusion that the policy is manifestly unreasonable. ඉතින් ඒ assumption එක මත ඒගොල්ලෝ කියනවා unreasonable නෑ කියලා. හැබැයි මේක තමයි වැදගත් කතාව. In the circumstance, the parliament which has full control over public finance in terms of article 148 of the constitution is at liberty to make reasonable classification.
එතකොට සුප්‍රීම උසාවියෙන් නැවතත් පාර්ලිමේන්තුවට දාලා තියෙනවා. පාර්ලිමේන්තුවට කියන්නේ කමිටුවට. මුදල් කමිටුවට. එතකොට මුදල් කමිටුවට මේ දත්ත නැත්තම් අරසාද කරමුදලේ මේ බද්ද 114 ඉඳලා 100ට වැඩි පිරීම පිළිබඳව කිසිම විශ්ලේෂණයක් කරන්න හැකියාවක් නැතුව කොහොමද අපි පාර්ලිමේන්තුවේ මේක ගරු ජනාධිපතිතුමා ඉන්නවා. ගරු මන්ත්‍රීතුමා මම දැක්කේ නෑ. ඉතින් ගරු ජනාධිපති මම දැක්කේ නෑ. හරි මම දැනුයි දැක්කේ. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට උමනා කරන තොරතුරු දැන්වත් ලැබිලා තියෙනවා. මේ දැන් එන්විලොප් එක කැඩුවේ. මේ දැන් තමයි එන්විලොප් එක කැඩුවේ ගරු ජනාධිපතිතුමා. එතකොට දැන් අපිට හම්බෙන්න පුළුවන්. හැබැයි හම්බ වෙන්න අපිට යම්කිසි කාලයක් ඕනේ මේක විශ්ලේෂණය. අනිත් එක මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. මේක මතකද විදේශ අපේ විපක්ෂ නායකතුමා මේ එන්න යන ආර්ථික අර්බුදය ගැන මේ පාර්ලිමේන්තුවේ කතාවක් කරා. සමහරු ඔහුට එකට සමච්චල් කරා. But I want to read this. Reference was made to an affidavit filed by the governor of the central bank at paragraph 61 of the prophetic doom of an apocalyptic collapse that will ensue if the DDO process is unsuccessful or delayed. The Armageddon of gloom has been described in the following tenor කියලා 1 2 3 4 කියලා කියනවා. දැන් විපක්ෂ නායකතුමා කිව්වේ රාජපක්ෂ රජය විසින් ඒ ගෙන ගිය ප්‍රතිපත්තිය අනුව ගියා නම් වෙන්නේ මේකයි කියලා. වියත්මකයි ඔක්කොමත් එක එකතු කළා. ඒක තමයි උනේ. It was an apocalyptic collapse. Right? දැන් කියනවා මේ DDO එක වහාම අපි approve කරේ නැත්නම් analysis එකක් ඇතුව හෝ නැතුව ඔය apocalyptic collapse එකක් කියනවලු ඊළඟට Armageddon of gloom වෙනවලු. ඉතින් ලොකු වචන දාන්න පුළුවන්, බය කරන්න පුළුවන්. හැබැයි ඇත්ත වශයෙන්ම අපිට මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න නම් හරි අවස්ථාවක් ඕනේ, හරි ප්ලැට්ෆෝම් එකක් ඕනේ. දැන් ගරු මුදල් ඇමතුමාත් ඉන්න නිසා ඔබතුමා අපිට කියන්නේ මොකද කරන්න කියලා. ඔව්. දැන් ඇත්ත වශයෙන්ම මම හිතන්නේ අපි තීරණයක් ගත්තා. අපි තීරණයක් ගත්ත පක්ෂ නායක රැස්වීමේදී මේ 50 පාර්ලිමේන්තුවට ඉන්න කලින් අවශ්‍ය කමිටු වලට ඇරලා වාර්තා ගෙන්න ගන්නකොට කියලා ඔබතුමාට මතක ඇතිනේ. We took a decision that before all these bills come to parliament, this should be referred to the relevant committees and we should fix a date after the report comes to the committee. ඒකලටයි අපි ගිය සැරේ පක්ෂ නායක රැස්වීමේදී රැස් වෙලා දින දැම්මට ඒ අදාළ මුදල් කමිටුවට ගිහිල්ලා නැහැ. අනිත් එක ඔබතුමා දන්නවනේ ඉතින් ඔබතුමා අපේ ස්ථාවර නියෝග අත්තිටවන්න බොහොම දක්ෂයිනේ. අවුනාවක් නෑ ඒක පරණ කතාවක්. ඔබතුමා අවුරුදු දෙකක් මේ මුදල් කමිටුව විපක්ෂයට දුන්නේ නැහැ. අවුරුදු දෙකක්. දැන් ඉතින් ඔය කතා කරලා වැඩක් නෑ නේ මන්තුමා. වැඩක් තියෙනවා. වැඩේ කරගෙන යන්නකෝ. වැඩක් තියෙනවා. මොකද ඔබතුමා අවුරුදු දෙකක් මේක අත්තිටෙව්වා. මුදල් කමිටුවට අපිට 2020 දුන්න නම් අපි මේ ආර්ථික විශේෂණය අපි රටට හෙළි කරනවා. එහෙම කළා නම් මෙහෙම වෙනවා කියන එක කතා කරලා දැන් වැඩක් නෑනේ. ඉතින් එතකොට මම කියන්නේ කාලේ නාස්ති කරන්නේ නැතුව අපි උතනින් මුදල් කමිටුවේ මේක විශ්ලේෂණය කරන්න ඉඩ හරින්න එච්චරයි. එතන අඩුපාඩුවක් වෙලා තියෙනවා. ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුවේ න්‍යාය පත්‍රයට යම් පනතක් හෝ සංශෝධනයක් න්‍යාය පත්‍රයට එකතු වුණාම ඒ පිළිබඳව තිබෙන කාල සීමාව තුළදී ශ්‍රේෂ්ඨාධිකරණයට කෙනෙකුට යන්න පුළුවන්. ඒ අනුව දේශීය ආදායම් පනත සංශෝධනය පිළිබඳවත් ඒ ආකාරයෙන් පෙස්සම් ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා ඒකේ නියෝගයේ ඒකේ විග්‍රහය ඩිටර්මිනේෂන් එක ඔබතුමාට වෙලා තිනවා. ඔබතුමා ඊයේ ප්‍රකාශයට පත් කළා. ශ්‍රේෂ්ඨාධිකරණය සොයා බලන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තිබෙන්නා වූ කරුණු කිහිපයක් තියෙනවා, වගන්ති කිහිපයක්. ඒ වගන්ති වලට මේක අනුකූලද නැද්ද කියන කාරණේ පමණයි. ඉතින් ඒක තමයි ශ්‍රේෂ්ඨාධි මේ පනත විතරක් නෙවෙයි. ඕනෑම වනතක් සම්බන්ධයෙන් ඒක තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ තියෙන ජුරිස්ඩික්ෂන් එක. ඒක තමයි ශ්‍රේෂ්ඨාධිකරණය ඉටු කළා ඉවලා තින්නේ. ඒ වෙලා තියෙන එක මෙතන විග්‍රහ කිරීමෙන් තේරුමක් නැහැ. ඊළඟට තින්නේ දැන් මේක මුදල් කාරක සභාවට යෑම සාමාන්‍යයෙන් සිදුවෙන දෙයක්. මුදල් පිළිබඳව. හැබැයි ඒ පිළිබඳව ඊයේ දවසේ තොරතුරු ඉල්ලලා තිබිලා කෙසේ හෝ තොරතුරු ලැබිලා තිනවා. දැන් මේක අපිට තිබෙන්නා වූ අවශ්‍යතාවය සඳහා මුදල් කාරක සභාව අද වුණත් රැස් වෙලා පුළුවන් ඒ පිළිබඳව එවන්න. හැබැයි අද ඊයේ පක්ෂ නායක රැස්වීමේදී අපි තීන්දුව කළේ අද පස්වරු 4:00 සිට 7:00 දක්වත් හෙට පස්වරු 4:00 සිට 7 දක්වත්
මේ විවාදය පවත්වන්න මේ සංශෝධනය සම්බන්ධයෙන්. ඒක නිසා ඒ සඳහා අවශ්‍ය කටයුතු රජය මගින් කිරීමට සූදානම් වෙලා ඉන්නේ. ඔබතුමා මේ අද රැස්සෙලා මේක අවසානයක් කරලා දෙන්න කල් තියෙනවනේ. නෑ මෙහෙමයි දැන් සාමාන්‍යයෙන් නම් එහෙම කරන්න බෑනේ ගරු කතානායකතුමනේ මේ දැන් ආපු ඩොකියුමන්ට් එකක් කොහමද නියෝගයට ප්‍රතිපාදන තියෙන්නේ. හරි දැන් ඔබතුමාලා කියන්නේ අද කමිටුව රැස් වෙලා අද රැස් වෙලා ඔය වැඩේ කරන්න. මෙහි අවශ්‍යතාවයේ තේරුම් අරගෙන ගරු විපක්ෂ නායකතුමත් හිටියා අගමැතිතුමත් හිටියා පක්ෂ නායකතුමත් හිටියා. ඒ අවශ්‍යතාවයේ තේරුම් අරගෙන අද උදේ තියෙන ප්‍රශ්න ටිකත් ඉවත් කළා. හෙට උදේ ප්‍රශ්න වාරයත් ඉවත් කළා. ඒ වෙනුවට අපි විශ්වාස භංග යෝජනාව යනවා හවස 5 දක්වා. ඊට පස්සේ අපි 4:00 දක්වා 4:00 ඉඳලා අපි අද හෙට දවස් දෙකේදී පැය 6ක් ගන්නවා මේ විවාදය සඳහා කියලා. ඉතින් අපි ඒ කටයුත්ත කළා නායකතුමා ගරු කතානායකතුමනි විශේෂයෙන්ම රජය ඉදිරිපත් කරන යෝජනා සහ අනපනත්වලට අනිසි ලෙස බාධා කරන්නට අපි සූදානම් නැහැ. ඒ නිසාම තමයි විශ්වාසභංග යෝජනාව ක්‍රියාත්මක වුවත් සවස් කාලයේ රැස්වීම් පවත්වලා අපි මේ අනපනත් සාකච්ඡාවට ගන්නට අපි එකඟ වුණේ. එතකොට අපි කිව්වේ නෑ අපි ඉන්සිස් කරේ නෑ සැටර්ඩේ සිටින්ග්ස් තියන්න ඕනේ කියලා. අපි එකඟ වුණා. හැබැයි ගරු කතානායකතුමනි එක දෙයක් අවබෝධ කරගන්නට ඕන. ඒක තමයි පබ්ලික් ෆිනෑන්ස් කමිටි එක කියන්නේ අනපනත් පිළිබඳව සමීක්ෂණය කරලා ගවේෂණය කරලා පරීක්ෂණය කරලා දත්ත තොරතුරු සොයලා බලලා දත්ත කේන්ද්‍රීය විද්‍යාත්මික විශ්ලේෂණයකට යන කමිටුවක්ද එහෙම නැත්නම් මුදල්කාරක සභාව රබර් ස්ටැම්පින් බොඩි එකක්ද මේක මේ තැපැල් මුද්‍රාව විතරක් තියෙන රජය කියන විදිහට නටන ජනාධිපතිතුමාත් මේ සභාවේ ඉන්නවා ජනාධිපතිතුමා කියන විදිහට නටන ආණ්ඩුව කියන විදිහට නටන කමිටුවක්ද කියන එක අපි තීන්දුව කරන්නට ඕන. අපි විශ්වාස කරනවා මේ බංකොලොත් රටක් තුල බංකොලොත් භාවයෙන් ගොඩ එන්නට උත්සාහ දරන රටක් තුල පබ්ලික් ෆිනෑන්ස් කමිටි එක රබර් ස්ටැම්පින් බොඩි එකක් වෙන්න බෑ. නිකන් මේ මුද්‍රාව තියෙන මේ හරි කාරුණිකව එවන්න කාරුණිකව අනුමත කරන්න කාරුණිකව ආපහු එවන්න එහෙම වෙන්න බෑ. ඉතින් අපි විශ්වාස කරනවා අපි බොහොම උගත් බුද්ධිමත් ආචාර්යවරයෙක් මේකේ සභාපතිතුමා විය යුතුමයි කියන ස්ථාවරයේ ඉඳගෙන අපි එතුමාවත් පත් කරලා දැන් මුදල්කාරක සභාවට මං හිතන්නේ සාධාරණ කාලයක් අවස්ථාව දෙන්නට ඕන තමන්ගේ කාර්යභාරය. ඒ කියන්නේ ඒක විශ්ලේෂණය කරලා හරබැර බලලා cost benefit analysis එකක් කරලා මේක ගුණාත්මකද ධනාත්මකද ඍණාත්මකද මේ අනාදී දේවල් විශ්ලේෂණය කරන්නට අවස්ථාව දෙන්නට ඕන. ඒ නිසා මම විශ්වාස කරනවා මුදල් කමිටුව රබර් ස්ටැම්පින් බොඩි එකක් නොවේ. මුදල් කමිටුව විද්වත් සභාපතිවරයෙකුගේ ප්‍රධානත්වයෙන් මේ කරුණු කාරණා විශ්ලේෂණය කරන්නට සාධාරණ අවස්ථාවක් දෙන්න ඕන. මේක නිකන් එතුමාට කියන්න බෑනේ. අන්න අපි ඒක එවුවා. ඔන්න ලියුම් කවර තියනවා. අද උදේ ඇරලා බලන්න ඔන්න ඕක අනුමත කරලා එවන්න. එහෙම නැත්නම් ඔන්න ඕක පාස් කරලා එවන්න. එහෙම කරන්න බෑනේ. ඒකට නෙවෙයිනේ පබ්ලික් ෆිනෑන්ස් කමිටි එකක් තියෙන්නේ. ඒකයි මම මන්ත්‍රීතුමා මොකද පොයින්ට් ඔෆ් ඕඩර්. ගරු කතානායකතුමනි ඔබතුමා මේ පාර්ලිමේන්තුවේ 225ම ආරක්ෂක 225න් 224ක් ගන්න කල්පනා කරන්න ඕන. දැන් ඔබතුමා සඳහන් කර මේ පනත ඊයේ බිස්නස් කමිටියේදී හදිස්සි පනතක් විදිහට පාර්ලිමේන්තුවේ වෙලා බිස්නස් කමිටිය එකඟ වුණා කියන කාරණාව ඔබතුමා වාර්තා කරා මෙතනත් සඳහන් වුණා. මේ බිස්නස් කමිටියේ සංයුතිය ගැන දිගින් දිගටම ප්‍රශ්න කරා. ඒ බිස්නස් කමිටිය සම්බන්ධව අපිට ප්‍රශ්න තියෙනවා. අපේ නියෝජනයක් නැහැ, අපේ හඬක් නැහැ. දෙවෙනි කාරණාව මේ ආප්ප පුච්චන වගේ මේ රටේ නීති රීති වෙනස් කරන්න ආප්ප බාන වගේ නීති රීති වෙනස් කරන්න පනත් වෙනස් කරන්න ඉඩකඩක් නැහැ. මේ පාර්ලිමේන්තු ව්‍යවස්ථාදායක නම් අපි ගන්න හැම තීන්දුවක්ම මේ රටේ උපදින්න ඉන්න දරුවන්ටත් බලපාන නීති රීති. දැන් මේ දේශීය ආදායම් පනත මේ සංශෝධන කිහිපය
දැන් මුදල් කාරක සභාවේ අනුමැතිය දැන් ඔබතුමා කියනවා සභානායකතුමා කියනවා මේක දාලා අනුමත කරලා දෙන්න කියලා. මුදල් කාර්ය සභාවෙත් අපේ නියෝජනයක් නැහැ. මුදල් කාර්ය සභාව පිළිබඳව අපිට ප්‍රශ්න තියෙනවා. ඒක විධිමත් සාකච්ඡාවක් වෙනවද? ඒක කාරණා වෙනවද කියන කාරණා. මොකද මුදල් කාර්ය සභාවේ සභාපතිවරයා විදියට හර්ෂිල මන්තුමා පත් කරනකොටම ජනාධිපතිතුමා දැන් මේ මොහොතේ ඉන්නවා. ජනාධිපතිතුමා කොන්දේසියක් දැම්ම මේ ආණ්ඩුවේ කටයුතු වලට බාධා නොකරනවා නම් කියලා කොන්දේසියක් එක තමයි දුන්නේ. දැන් එහෙම එකක් මුදල් කාර්ය සභාවෙත් වෙලා මුදල් කාර්ය සභාව අනුමැතිය දුන්නා වුණත් සාධාරණ කාලයක් අවශ්‍යයි මේ වගේ පනතක් සම්බන්ධව අඩුම ගානේ පාර්ලිමේන්තු විවාද කරන්න. කල් මතානායකතුමනි ඔබතුමාගෙන් ඉල්ලා සිටින්නේ මේ පනත මේ සංශෝධනය ඍජුවම ETF සහ EPA පිළිබඳ බලපාන කාරණාවක්. ඒක නිසා මේ රටේ මේක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට වටහන්නේ නැති බව ඇත්ත. හැබැයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වටහන්නේ නොවීම විතරක් නෙවෙයි මේ රටේ මිනිසුන්ගේ ඒ අරමුදල් සම්බන්ධ බලපාන කාරණාවක්. ඒක නිසා සාධාරණ කාලයක්වත් අඩුම ගානේ මේක විවාදයට ගන්න සාධාරණ කාලයක්වත් දෙන්න. මුදල් කාරක සභාවට මම ගෞරවයෙන් ඉල්ලනවා මේක නිකන් රබර් ස්ටෑම්පයක් වෙලා ආප්පපුච්චන වගේ මේක අනුමත කරලා දෙන්න එපා කියන කාරණාවත් ඉල්ලනවා. සාධාරණ කාලයක් සාධාරණ විවාදයක් එක්ක මේ පාර්ලිමේන්තුවේ මේක ඉදිරිපත් කරන්න අඩුම ගානේ අපේ කරුණු ඉදිරිපත් කරන්නවත් ඔබතුමා මේ 225 ගණම බලන කෙනෙක් විදියට අපේ කරුණු ඉදිරිපත් කරන්න අවස්ථාව ලබා දෙන්න. ගරු කතානායකතුමනි මෙතන අපිට විකල්ප දෙකක් තියෙනවා. අද පටන් ගන්න නැත්නම් සෙනසුරාදා රැස් වෙන්න අගමැතිතුමා ලිපියක් එවන්නම් කිව්වා සෙනසුරාදා මේ සභාව කැඳවන්න. මේ දෙකෙන් එකක් කරන්න. ඉතින් විශේෂයෙන්ම මමයි මේ මුදල් මේ කාර්ක සභාව ගැන මෙහාට යෝජනා කළා. ඒ බලතලත් මම කියවන්නම්. ආණ්ඩුක්‍රම විවාද 148 ව්‍යවස්ථාව යටතේ ආදායම් එකතු කිරීම. ඒකාබද්ධ අරමුදලෙන් කරන ගෙවීම. නීතිය මගින් යම් විශේෂ කාර්යයක් සඳහා මහජන අරමුදල් භාවිතා කිරීම. රජයේ අරමුදල් යෙදවීම. පවත්වන වර්ෂය සඳහා විසර්ජන පනතේ අඩංගු විසර්ජනවල ආර්ථික අවපාත විසර්ජන මාරු කිරීම අන්පේක්ෂිත ශේෂය. පවත්වන වර්ෂය සඳහා විසර්ජන පනත ක්‍රියාත්මක කිරීම. රජයේ ණය සේවා 2003 අංක 3 දරන මූල්‍ය කළමනාකර වගකීම පනතේ යටතේ වාර්තා ප්‍රකාශන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා 152 ව්‍යවස්ථා යටතේ පනත් කෙටුම්පා යෝජනා සම්මතය නියෝග මීට අමතරව මේ උපදේශක සභාවලට ඕන පුළුවන් නම් කෙටුම්පත කරගෙන දෙකෙන් එකක් මෙහාට එවුවොත් ඇති. ඉතින් මම මතක් කරන්න කැමතියි මේ පිළිබඳව විපක්ෂ නායකතුමාට තනික් අයටත් මේ අනුව අපි ක්‍රියා කරන්නේ. දැන් අනික් කාරණා ගැන දැන් මේ ගැන මේක කෙටුම්පතක්. මේ කෙටුම්පත පාර්ලිමේ උසාවියට ගිහින් නියෝග දීලා තියෙනවා. ඒ නියෝගය අපි කියවුවොත් ඉතා පැහැදිලි. මෙතන අපි ලෑස්ති මෙතන මොකද්ද කියන්නේ? මේ ඔක්කොම කතා කරලා අන්තිමට කියන බලන්න එක නඩු තීන්දුව ගන්න කියලා හරි පැහැදිලි බං ඒ නඩු තීන්දුව ගැන වාද කරන්නේ. This court bears in mind the provisions of the bill in this trail and in the absence of countervailing evidence to convert this claim or chain of events we are not fortified with cognizance of material to the contrary. Such material stymie or frustrate the legislative purpose that this is sought to be pursued in the absence of countervailing evidence. ඒ කියන්නේ අනික මොකක්ද ඉදිරිපත් කළා නෑ. දැන් මෙතෙන්ට ඇවිල්ලා මෙතන තියෙන්නේ මේක සම්මත කරන එක. However, we would presently return to the question as to how the bondholders have been excluded from the ambit of the proposed legislative measure. From the foregoing discussion, it becomes crystal clear that just as much as external creditors absorb the losses, domestic creditors such as domestic savers, consumers, taxpayers and depositors do get inflicted with their share of losses. And the unintended consequence resulting from this aspect of DDO concerning domestic creditors are not lost sight by this court, as has been made clear in the material that has been made available before this court. It has been urged before us that in the context of Sri Lankan restructuring of international sovereign bonds and Sri Lanka development bonds, domestic banks lie exposed to the losses stemming from the restructuring and the banks cannot further contribute to the restoration of the country's debt solvency, given their thin capital buffers after 2 years of intense crisis. The domestic banks lie exposed to the losses stemming from the restructuring and the banks cannot further contribute to the restoration of the country's debt solvency, given their thin capital buffers after 2 years of intense crisis. In such circumstances, it has been submitted by the learned DSG for the Attorney General that pension fund would be able to contribute by bringing
flow relief to the future refinancing of the treasury. In addition to the above second round effects, it has also been asserted before this court that the domestic banking sector has suffered serious wounds, illustrated by the large destruction in private credit and a surge in non-performing loans. It has been asserted before this court that economic recovery can only materialize with strong and healthy banking sector that can relent to productive projects. The above table clearly shows that banks, primarily there's a table, I won't read the whole thing, other corporations are already paying income tax at the rate of 30%. You're already paying 30%. What is envisaged bill is the EPM and ETF would have to pay an income tax of 30%, or in the alternative they are given an incentive concession where they will only be paying 14% if they opt for the domestic debt optimization as proposed. Granting incentives, concessions for the survival and revival of the country's economy is clearly reasonable exercise for the executive policy as endorsed by the legislature. There is institutional capacity in the courts, there is incapacity in the courts to reassess or reappraise the above policy decisions in the event evidence to the contrary is unavailable. Evidence to the contrary is unavailable. They should have presented at that time. In circumstance, this court can perceive a rationale underlying a differentiation, and this court is not irreducibly driven to the conclusion that the policy is manifestly unreasonable. Before we part with this, determine the court wishes to dispose our preliminary objection that both the learned DSG for the Attorney General and the learned counsel for the intervenient petition raised in limine to the maintainability proceeding, supposing some of the amendments in a previous fundamental rights application, namely SCFR application 187-223, both counsel argued that the case of the petition in SC/SD 63/2023 and 64/2020 is fundamentally premised upon the challenge to the DDO process raised in the fundamental rights application. It has to be pointed out that the focus of inquiry in these proceedings is the consistency of the provisions in the imputed bill with the Constitution. In the FR application, there was no such inquiry. Where is sui generis, which is sui generis to invocation of jurisdiction under Article 121 of the Constitution. In the circumstances, the argument on the issue estoppel does not arise for consideration. දැන් උසාවිය මේ සියල්ල ගැනම විග්‍රහ කළා තීන්දුවක් දීලා ඉවරයි. ඒ කරුණු සියල්ලම ඉදිරිපත් කරා කියන්න අනික් පාර්ශ්ව වලින් ඒ කරුණු ඉදිරිපත් කරේ නැහැ කියලා. දැන් මේ සභාවට තියෙන්නේ මේක අනුමත කරන්නත් අනුමත කරන්නට පෙර මේක මේ කොමිටියට නැත්නම් උපදේශක කොමිටියට මගේ ප්‍රධානත්වයෙන් තියෙන උපදේශක කොමිටියට යවන්න තියෙනවා. මම උපදේශක කොමිටිය යවලා නැහැ. මෙතන සාකච්ඡා කරන්න මේ සභාපති මන්ත්‍රීතුමා ඉල්ලුවා මේ පිළිබඳ ඇත්ත වශයෙන්ම කරුණු දෙන්න කියලා. මම ලේකම්තුමා කිව්වා අහලා දෙන්න. මම දන්නවා ඒවල තියෙන ලිපියෙත් කියලා තියෙනවා මේක රහස්‍යගත තියෙන වගකීම් බාර ගන්න කියලා. මේ පිට වුණොත් මේ රට හානියක් වෙන්නේ. මේ සියල්ලම අපි එන සතිය වෙනකොට අවසන් කරන්න උවමනයි. අවසන් කරන්නේ නැත්නම් මේක කඩයි. මේ වගකීමකින් මම කියන්නේ. මේ නැති වෙලා තිබුණ රටක් මම අරගත් අනික් අය අගමැතිකම එපා කිව්වද්දි බය වෙලා දිව්වද්දි මම මේක අරගෙන මේ වැඩ කටයුත්ත කරේ. කරුණා කළා මට ඒ අවස්ථාව දෙන්න. ඔබතුමා වාඩි වෙන්න. ඔබතුමා කියන එකට මම ඇහුවානේ. කරුණා කළා වාඩි වෙන්න. එතන ඔබ වාඩි වෙන්න මේක කරන්නේ. මම මේක අරගෙන ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. මෙතන කිසිම හානියක් වෙන්නේ නැහැ අර්ථ සාධ අරමුදලට. 9% අපි දෙනවා කියලා එකඟ වෙලා තියෙනවා. 9% මම තේරුවේ නැහැ. මං අගමැති වෙන්න ඉස්සෙල්ලා මේ සභාවේ මෙන්න SLPP ආණ්ඩුවේ මේ පොහොට්ටුවේ ආණ්ඩුවෙන් තීරණය කළා. අන්න තීරණය කරපුවා ඔතනත් ඉන්නවා. මෙතනත් ඉන්නවා. ඒ නිසා මට ඒක කියන්න එපා. අද මේක ඉදිරියට ගෙනියන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම මේ සභාව ගැන මම හිතන්නේ ඉස්ලා සභාපතිතුමා දෙපැත්තම නියෝජනය කරන නිසා සභාවෙන් අහන්න මොකක්ද එයාගේ අදහස් කියලා. කොහොම හරි ඒක ඔයගොල්ලෝ කරන්නේ මම එතෙන්ට අත ගහන්න යන්නේ නැහැ. මෙතුමා කිව්වා ඒ කාලෙදී මේ පොහොට්ටුවේ ඡන්ද කාලෙදී කිව්වා කියලා මේක වුවමනා නැහැ කියලා. ඒත් ඔබතුමාලා නෙමෙයි ගැන කිව්වේ. ඔබතුමාලා කිව්වා සපත්තු දෙනවා පැත් දෙනවා කියලා. මමයි කිව්වේ මේ බිලියන 7ක් ඕනේ කියලා ඩොලර්. එතකොට මේ රට බේර ගන්න පුළුවන් කියලා.
ඒකට ඔබතුමා කිව්වා මෙයාව පරද්දලා අපිට බලය දෙන්න කියලා. ඉතින් ඔබතුමාත් ඒකට විරුද්ධ වුණා, මේ පැත්තේත් විරුද්ධ වුණා. ඉතින් මං හරි නිසා මෙතුමන්ලා මට දැන් සහයෝගය දෙනවා ආණ්ඩුව ගෙනියන්න එච්චරයි තියෙන්නේ. ඉතින් මේ ඔබතුමාලා UNP ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා, ප්‍රේමදාස ජනාධිපතිතුමා, ඩී.බී. විජේතුංග ජනාධිපතිතුමා එකෙන් ඉවත් වුණා. දැන් කිව්වා ඔරට ඕන සිරිකොත අල්ල ගන්න කියලා. මං කිය මහ බැංකුවෙන් මේ ටික දෙන්න. ඉතින් මේවා අදින්න එපා. මට ඔබතුමයි මම කී දවසක අපි දෙන්න එක ගුණානේ අපි වොෂින්ටන් ගිහින් මම ලෝක බැංකුව ඇතුළට යන්නම් ඔබතුමා එළියේ ඉඳන් කෑ ගහලා අපි හැන්දෑවේ රාත්‍රී භෝජනයට එකතු වෙමු කියලා. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක අනුව තමයි අපි වැඩ කරන්නේ. ඒ නිසා මේ ගැන අපි වාද කරන්න එපා. මේක වැදගත්. මේ අය කියනවා අද උවමනා නැහැ කියලා. එහෙනම් කරුණාකරලා අගමැතිතුමා සෙනසුරාදා දාලා අපි මේක ඉදිරිපත් කරන්න එච්චරයි තියෙන්නේ. මට මේ ගහගන්න වැඩක් නැහැ. මේක සෙනසුරාදාට ඉස්සෙල්ලා සම්මත කළා කරුණාකරලා කතානායකතුමනි ඉරිදා අත්සන් කරලා දෙන්න අපිට. එච්චරයි මං ඉල්ලන්නේ.